ಸಿಹಲ ಟಿವಿ ನಿರತುರು ಒಬ್ಬಳಾಗಿ ಉಣಸುಂ ಪುವತ್ ಲದ ಸರಿಂ ರಗಿನಿನ ಪೇ ಯೂಟ್ಯೂಬ್ ಚಾನಲೇಟ ಒಬವ ಸಾದರೇನ್ ಪಿಲಿಗನ್ನವಾ ಪಸ್ಕಂದಕ್ ಕಡಾವಟಿ ತಿದರುಮವ ಜೀವಿತಾಕ್ಷೇಟ ದಿಬುಲ ಪತನ ಪೊಲೀಸ್ ವಸಮಟ ಅಯತ್ ಮೌಂಟ್ ವರ್ನನ್ ತೇವತ್ಯಾಯೆ ಉಡ ಕೊಟಸೇ ವತು ನಿವಸಕ್ ಮತ್ತಟ ಅದ ಅಳಿಯಮ ಪಹೈ ತಿಹಟ ಪಮನ ಅಧಿಕ ವರ್ಷಾವತ್ ಸಮಗ ವಿಶಾಲ ಪಸ್ಕಂದಕ್ ಕಡಾವಟಿಮೆನ್ ತಿದರುಮವಕ್ ಜೀವಿತಾಕ್ಷೇಟ ಪತ್ತ ತಿಬೆನವಾ ಅದಾಲ ಕಾಂತಾವ ಸಿದ್ಧುವಿಮೂ ಸ್ಥಾನೇದೀಮ ಜೀವಿತಾಕ್ಷೇಟ ಪತ್ತ ಸಿಟಿಬವ ಪೊಲೀಸಿಯ ಪವಸೈ එලෙසම යුගොස් ඇත්තේ රාමසාමි කාලි අම්මා නැමැති 46 හැවරදි තිදරුමවක්. මියගොස් සිටින කාන්තාව අද අලියම නිවසේ මුලතැන් ගෙහි තේ පිළියෙල කිරීම සඳහා සිය දියණිය සමග ගිය අවස්ථාවේ එම අනතුරට ලක් වී ඇති බව පොලිසිය පවසයි. මෙහිදී දියණියට අනතුරක් සිදුව නොමැති අතර මිය ගිය කාන්තාවගේ පිරිමි දරුවන් දෙදෙනා කොළඹ ප්‍රදේශයේ රැකියාවල නිරතව සිටි. අනතුරු සිදුවීමෙන් අනතුරුව පොලිසිය අසල්වාසීන් සමග එක්ව කාන්තාවගේ මලසිරුර කොටගල ප්‍රාදේශීය රෝහල වෙත රැගෙන ගොස් ඇත. සිද්ධිය සම්බන්ධයෙන් දිබුල පතන පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වයි.